ඉතින් ඔන්න දිනවා මං Aliexpress එකෙන් රුපියල් 2කට ඕඩර් කරපු ස්මාර්ට් වොච් එක. දැන් අපි මේක අන්බොක්ස් කරමු. ඉතින් මම මේ කලින්ම කට් කරලා තිබ්බේ. ඉතින් මුලින්ම මෙන්න මේ වගේ බොක්ස් එකක තමයි ඉන්නේ. ඒක නම් දැන් තැලිලා පොඩිලා තමයි ආවේ කොහොමද එද්දි. සමහර විට ඒක නැවේ එද්දි හරි ශ්‍රී ලංකන් පෝස්ට් එකේ හරි මොකක් හරි අවුලක් වෙන්නේ නැති. ඉතින් මෙන්න මේ විදිහට තමයි වොච් එක වෙනම ඒ වගේම අපේ බෑන්ඩ් එක වොච් එකට දාන බෑන්ඩ් එක ඒ වගේම මේ charge කරන කෑල්ල ඉතින් charge කරන්න ඕන මේ පැත්තේ චූටි පින් දෙකක් ඔයගලන්ට බලා ගන්න පුළුවන්. අන්න ඒ පින් දෙකට මෙන්න මේක සෙට් කරගන්න තින්නේ මෙන්න මේ විදිහට. මෙන්න මෙහෙම සෙට් වෙනවා. ඉතින් ඔන්න ඔය විදිහට සෙට් කළා අපිට මේක කෙලින්ම අපේ ෆෝන් charger එකට ගහන්න පුළුවන්. ඉතින් ඊට පස්සේ මැනුවල් එකක් තියෙනවා. ඉතින් මේ මැනුවල් එක අනිත් ඒවා නම් වැදගත් නෑ කියලා හිතුවට මේක නම් පොඩි වැදගත්කමක් තියෙනවා. මොකද මේකේ කනෙක්ට් කරන්න තියෙන ඇප් එක ඩවුන්ලෝඩ් කරගන්න ඕන. අන්න ඒ ඇප් එක ඩවුන්ලෝඩ් කරන්න මේ QR එක ස්කෑන් කරගන්න ඕන. ඉතින් අපි වොච් එකට ගියොත් මම මේ වොච් එක කලින්ම පාවිච්චි කරා. ඉතින් ඕගොල්ලන්ට පේනවා ඇති මගේ වෝල්පේපර් එකක් එහෙම දාලා තින්නේ. මම මේක ඇප් එකෙන් වෙනස් කරලා තින්නේ. ඉතින් මෙන්න මේ විදිහට තමයි අපිට මේ වොච් එක බලා ගන්න පුළුවන්. ඉතින් මේකේ ෆන්ක්ෂන් ගොඩක් බලා ගන්න පුළුවන්. ඉතින් ඒ වගේම ඔයගොල්ලන්ට පේනවා ඇති මේක බෑන්ඩ් එකට දාන්න කරන්න ඕනේ. මෙන්න මේ විදිහට එක පැත්තක තියලා අනිත් පැත්තෙන් පොඩ්ඩක් අදින්න විතරයි. ඉතින් මෙන්න මේ විදිහට ඇද්දට පස්සේ අපේ වොච් එක ගානට ෆික්ස් වෙනවා. ෆික්ස් වෙච්ච නැතිව මෙන්න මේ පොඩ්ඩක් අද කරලා ෆික්ස් කරගන්න පුළුවන්. ඉතින් ඔන්න ඔක තමයි Aliexpress එකෙන් රුපියල් 2කට ගෙන්නපු වොච් එක.